රන්දීප ඇග්‍රේරියන් පුද්ගලික සමාගම ශ්‍රී ලාංකීය කෘෂි යාන්ත්‍රිකකරණයේ විප්ලවය. ශ්‍රී ලාංකීය ඉංජිනේරු ශ්‍රේෂ්ඨයෙකු වූ රේ විජේවර්ධන මහතාගේ සොයා ගැනීමක් ලෙස අත් ට්‍රැක්ටරය අද ලෝකය පුරා ප්‍රචලිත කෘෂිකාර්මික යන්ත්‍රයක්. එම ශ්‍රී ලාංකීය අභිමානය ලෝකය පුරා නැවත ප්‍රචලිත කරන්නට රන්දීප ඇග්‍රේරියන් පුද්ගලික සමාගමේ ලෑන්ඩ් ෆෝස් සන්නාමය යටතේ ISO තත්ත්ව සහතිකයලාභී දේශීයව අගය එකතු කළ එකලස් කරන ලද මාදිලි පරාසයක් මෙසේ ඔබට දැකගත හැකියි. RK 80 plus මාදිලිය අශ්ව බල 8කින් බලගැන්වූ මඩ සහිත ක්ෂේත්‍රයේ සීසෑමට සහ සැහැල්ලු ප්‍රවාහන කටයුතු සඳහා ඉතාමත් යෝග්‍ය වේ. RK 125 plus මාදිලිය අශ්ව බල 12.5කින් බලගන්වා ඇති මෙම අත් ට්‍රැක්ටරය සාමාන්‍ය කුඹුරු සීසෑමට සහ සාමාන්‍ය ප්‍රවාහන කටයුතු සඳහා භාවිතා කරයි. විශේෂයෙන්ම මෙම යන්ත්‍රය මත හිඳගෙන මෙහෙයුම් කිරීමේ හැකියාව ඇත. RK 160 මාදිලිය විලාසිතා රොද බදින වැඩි ජවයක් සහිත තාරුණ්‍යයට RK 160 මාදිලිය අශ්ව බල 16ක සුපිරි බලයක් සහිතව ශ්‍රී ලාංකීය තාරුණ්‍යයේ ඔබට රන්දීප ඇග්‍රේරියන් පුද්ගලික සමාගමේ නවතම හඳුන්වා දීම. GN 12 මාදිලිය අශ්ව බල 12කින් බලගැන්වූ තෙත වැලි සහිත කුඹුරකට සහ තද වියලි බිමකට වැඩි ව්‍යාවර්තයක් සහිතව සීසෑමට. ලෑන්ඩ් ෆෝස් LF 240 රෝද දෙකේ සීසෑමේ විප්ලවය අශ්ව බල 24කින් බලගැන්වූ අඩි 4ක පළලකින් යුත් තල 36කින් ජව සම්පන්න විප්ලවකාරයා. දේශීය සහ අන්තර්ජාතික සම්මානලාභී ලෑන්ඩ් ෆෝස් සන්නාමය සෑම විටම ඉහළම ගුණාත්මක භාවයක් සහ නවීන තාක්ෂණය සහතික කරනු ලබයි. රන්දීප සැමතැන එක ලෙස සුරකිමු ගොවිකම.